මගේ channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකකින් මේ පොඩි බෑග් එක කොහොමද ගොතා ගන්න කියලා තමයි මම ලේසියෙන්ම කියලා දෙන්නේ. මේ තමයි අවශ්‍ය දේවල් මේ බෑග් එක ගොතා ගන්න. මේ දේවල් එකතු කරගෙන මගෙත් එක්කම බෑග් එක ගොතන්න එකතු වෙන්න. මේ විදිහට ඔයාලට පුළුවන් තනි වූල් එකක් හරි නූල් දෙකක් හරි මේ විදිහට දෙපට දාලා ගන්න. එතකොට බෑග් එකේ හයිය ගතිය පොඩ්ඩක් වැඩි වෙනවා. ඉස්සෙල්ලාම මේ විදිහට දම්වැල් දෙකක් දාගන්න. දම්වැල් දෙකක් දාගෙන දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට සිංගල් ක්‍රොෂේ 3ක් මේ විදිහට දාගන්න. දෙවෙනි කොටසට යමු. දෙවෙනි කොටසේදී පළවෙනි ස්ටිච් එකට මේ විදිහට ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඒ කියන්නේ එක ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක්. ඊළඟ ස්ටිච් එකට මේ විදිහට එක සිංගල් ක්‍රොෂේ එකක් දාගන්න. ඊළඟ ස්ටිච් එකට මේ විදිහට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්න මේ විදිහට. පළවෙනි එකට සහ අන්තිම ස්ටිච් එකට ඉන්ක්‍රීස් දෙකක් මේ විදිහට කරගන්න ඕනේ. ඉන්ක්‍රීස් එකක්. ඒ කියන්නේ එක ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් මේ විදිහට දම් වැලක් දාලා පිරවිල අනිත් පැත්ත හරවන්න. මේ තුන්වෙනි වටයේදී මේ විදිහට පළවෙනි ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකයි. ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකයි. ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකයි. ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකයි. අන්තිම ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකක්. දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. හතරවෙනි වටය පළවෙනි ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකයි. ඊළඟට ස්ටිච් 5ට සිංගල් ක්‍රොෂේ 5යි. අවසාන ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකයි. දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. පස්වෙනි වටයේදී පළවෙනි ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකයි. ඊළඟට සිංගල් ක්‍රොෂේ 7ක් මේ විදිහට දාගන්න ඉස්සරහට. එකකට එක ගානේ සිංගල් ක්‍රොෂේ එක ගානේ සිංගල් ක්‍රොෂේ 7යි. අවසන් එකට ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඊට පස්සේ දම් වැලක් දාලා පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. හයවෙනි වටය පළවෙනි ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකයි. ඊළඟට සිංගල් ක්‍රොෂේ 9ක්. එක ස්ටිච් එකට එක ගානේ සිංගල් ක්‍රොෂේ 9යි. අවසන් ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකයි. දම්වැල් එකක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. වැඩි කිරීමක් කරන්නේ ඉන්ක්‍රීස් එකක් කරන්නේ මේ විදිහට එක ස්ටිච් එකකට එක ගානේ සිංගල් ක්‍රොෂේ 13ක් මේ විදිහට පිරවිලි කරගන්න. ඊට පස්සේ චේන් එකක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. දී මේ විදිහට පළවෙනි ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඊට පස්සේ අනිත් ස්ටිච් 11කට මේ විදිහට සිංගල් ක්‍රොෂේ එක ගානේ දාගෙන අවසන් ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකක් කරගන්න.
ඊට පස්සේ දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. නවවෙනි වටේදී වැඩි කිරීමක් කරන්නේ එක ස්ටිච් එකට එක ගානේ සිංගල් ක්‍රොෂේ 15ක් පිරවිලි කරගන්න. ඊට පස්සේ එක දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. දහවෙනි වටේදී පළවෙනි ස්ටිච් එකට මේ විදිහට ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඊළඟට අනිත් ස්ටිච් වලට සිංගල් ක්‍රොෂේ එක ගානේ සිංගල් ක්‍රොෂේ 13ක් මේ විදිහට පිරවිලි කරගෙන අවසන් ස්ටිච් එකට මේ විදිහට ඉන්ක්‍රීස් එකක් කරගන්න. දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. එකොළොස්වෙනි වටේදී වැඩි කිරීමක් කරන්නේ ඉන්ක්‍රීස් කරන්නේ සිංගල් ක්‍රොෂේ 17ක් මේ විදිහට දාගන්න. එක ස්ටිච් එකට එක ගානේ සිංගල් ක්‍රොෂේ 17ක් දාගෙන දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරවන්න. දොළොස්වෙනි වටේදී පළවෙනි ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකක් කරගන්න. අනිත් ස්ටිච් වලට සිංගල් ක්‍රොෂේ 15ක් එකකට එක ගානේ දාගන්න. අවසන් ස්ටිච් එකට ඉන්ක්‍රීස් එකක් කරගන්න. දම් වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. දහතුන් වන වටේ සිට 18 වන වටේ දක්වා වැඩි කිරීමක් කරන්නේ මේ විදිහට එක ස්ටිච් එකට එක ගානේ සිංගල් ක්‍රොෂේ 19ක් කරගන්න. 13 14 15 16 17 18 වෙනකම් මේ විදිහට සිංගල් ක්‍රොෂේ 19ක් එන විදිහට පේලි පිරවිලි කරගන්න. දම් වැලක් දාලා 18 වෙනි වටේදී පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. මේ තියෙන්නේ මං 18 වෙනි වටේට වෙනකන් ගොතාගත්ත කොටස. ඊළඟට බලමු 19 වෙනි වටේ කොහොමද ගොතාගන්නේ කියලා. මේ විදිහට ඉස්සෙල්ලා වැඩි කිරීමක්නේ කරගෙන ආවේ. දැන් අඩු කිරීමක් කරන්න ඕනේ ඩික්‍රීස් එකක්. මේ විදිහට ස්ටිච් දෙකකට මේ විදිහට කටුව යවලා මේ විදිහට තොණ්ඩු තුන මැදින්ම මේ විදිහට කටුව ඇදලා ගන්න නූලත් එක්ක. ඊළඟට ඒක කරන්නේ පළවෙනි ස්ටිච් එකට විතරයි. ඊට පස්සේ මේ විදිහට අනිත් ස්ටිච් වලට සිංගල් ක්‍රොෂේ එක ගානේ සිංගල් ක්‍රොෂේ 15ක් මේ විදිහට කරගන්න. අවසන් ස්ටිච් දෙකටත් කලින් කරපු විදිහටම අඩු කිරීමක් කරගන්න ඩික්‍රීස් එකක්. ඊට පස්සේ එක දම් වැලක් දාලා පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න.
මේ විදිහට අවසන් දම්වැල් දෙකට මේ විදිහට ඩික්‍රීස් එකක් කරගන්න තියෙන්නේ. මේ විදිහට මම මේ කරන විදිහට කරන්න. ඊට පස්සේ මේ තොණ්ඩු තුන මැදින්ම මේ විදිහට අරගන්න. 20 වෙනි වටේට යමු. 20 වෙනි වටේත් මේ විදිහට අඩු කිරීමක් කරගන්න ඕනි. පළවෙනි ස්ටිච් දෙක මේ විදිහට අඩු කිරීමක් කරගෙන ඊළඟ ස්ටිච් 13කට මේ විදිහට සිංගල් ක්‍රොෂේ 13ක් දාගන්න. අවසන් ස්ටිච් දෙකට ඩික්‍රීස් එකක් කලින් කරපු විදිහටම කරගන්න අඩු කිරීමක්. ඊට පස්සේ දම්වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරවන්න. විසි එක්වන වටේත් අඩු කිරීමක් තමා කරන්නේ. මේ විදිහට පළවෙනි ස්ටිච් දෙකට ඩික්‍රීස් එකක් දාගන්න. ඊට පස්සේ ඊළඟ ස්ටිච් 11කට සිංගල් ක්‍රොෂේ එක ගානේ ස්ටිච් 11ට සිංගල් ක්‍රොෂේ 11ක් දාගෙන අවසන් ස්ටිච් දෙකට ඩික්‍රීස් එකක් කරගන්න අඩු කිරීමක් කරගන්න. ඊට පස්සේ දම්වැල දාලා පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. විසි දෙවන වටේදීත් අඩු කිරීමක් තමා කරගන්නේ. පළවෙනි ස්ටිච් දෙකට ඩික්‍රීස් එකක් කරගන්න. ඊළඟ ස්ටිච් 9ට සිංගල් ක්‍රොෂේ එක ගානේ සිංගල් ක්‍රොෂේ 9ක් දාගන්න. ඉතුරු වෙන ස්ටිච් දෙකට ඩික්‍රීස් එකක් කරගෙන දම්වැලක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරවන්න. මේ විදිහට පේලි 22ක් මම මේ ගොතාගෙන තියෙන්නේ. මෙතනින් අවසන් මේ ගොතන එක. ඊට පස්සේ වටය ගොතා ගන්න ඕනි.